මේ තියෙන්නේ මොකක්ද? මේ තියෙන්නේ මේසයක්. දැන් මොකද්ද මේ මේසේ උඩ තියෙන්නේ? මේසේ උඩ පොතක් තියෙනවා. හිතන්නකෝ ඔයාට ඕනේ මේසේ උඩ පොත තියනවා කියලා ඉංග්‍රීසියෙන් කියන්න. ඔයා දන්නවා පොතට ඉංග්‍රීසියෙන් කියන්නේ book කියලා. ඒ වගේම මේසයට ඉංග්‍රීසියෙන් කියන්නේ table කියලා. හැබැයි ඔයාට මේ වචන දෙක විතරක් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. මේසේ උඩ පොත තියනවා කියලා කියන්න. පොත මේසය මතු පිට තියනවා කියලා කියන්න අපිට තවත් වචනයක් අවශ්‍ය වෙනවා. ඒ වචනේ තමයි on කියන වචනය. මේවට තමයි අපි ඉංග්‍රීසි වල prepositions කියලා කියන්නේ. අපි සිංහලෙන් කියනවා නිපාත පද කියලා. ඔයාට තේරෙනවනේ නිපාත පද කොච්චර වැදගත්ද කියලා. හරි, අපි වීඩියෝ එකට යන්න කලින් මේ වාක්‍ය කොහොමද කියන්නේ කියලා අපි ඉගෙන ගමු. මේසේ උඩ පොත තියනවා කියලා කියන්නේ the book is on the table. දැන් ඔයාට තේරෙනවනේ on භාවිතයේ වැදගත්කම. ඔයාට මේ නිපාත පද දන්නේ නැතුව ඉංග්‍රීසි කතා කරන එක ඉතාම අමාරු වැඩක්. ඔයා දැනගෙන ඉන්න ඕනේ කොයි වගේ තැන්වලදීද මේ නිපාත පද භාවිතා වෙන්නේ කියන එක සම්බන්ධයෙන්. ඉතින් අද වීඩියෝ එක ඉතාමත් විශේෂයි. මොකද නිපාත පද 36ක් මම සාකච්ඡා කරනවා. ඔයාට මෙන්න මේ පේන නිපාත පද 36ම මම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන උදාහරණ 10කුත් එක්ක. හිතන්නකෝ එක නිපාත පදයකට උදාහරණ 10ක් කියලා කියන්නේ නිපාත පද 36ටම ඔයාට උදාහරණ 360කටත් වැඩිය ඉගෙන ගන්න පුළුවන් වෙනවා මේ වීඩියෝ එක ඔයා ඉවර වෙනකම් බලන්න සමත් වුණොත්. ඉතින් වැඩි කතා බහ ඕනේ නැහැ. පොතක් පෑනක් අරගෙන අපි යමු එහෙනම් වීඩියෝ එක බලන්න. Number 1. About. පළවෙනි preposition එක තමයි අද අපි සාකච්ඡා කරන about කියලා කියන්නේ. about වලින් අපි අදහස් කරන්නේ මොනවා හරි දෙයක් ගැන අපි කතා කරනවා නම් අපි කියන්නේ මේ පිළිබඳව අපි කතා කරනවා, මේ ගැන අපි කතා කරනවා. අන්න ඒ වගේ තැනකදී අපි about භාවිතා කරන්න ඕනේ. ඉතින් මම උදාහරණ 10ක් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙනවා මේවා පැහැදිලි කරන්න. ඔයා මේ preposition එකේ තේරුම දන්නවා කියලා මේක නොසලකා හරින්න එපා. මේක underestimate කරන්න එපා. මොකද ඔයා කොච්චර තේරුම් දැනගත්තත් වැඩක් නැහැ. ඔයාට ඒවා භාවිතා කරන්න බැරි නම් අපි බලමු මේක කොහොමද භාවිතා කරන්න කියලා. I'm thinking about going to the park. මම පාක් එකට යන එක ගැන තමයි හිතන්නේ. පාක් එකට යන එක පිළිබඳව හිතන්න කියලා තමයි මෙතන about වලින් අදහස් වෙන්නේ. I'm thinking about going to the park. මම පාක් එකට යන එක ගැන හිතනවා. She told me a story about her cat. එයාමට එයාගේ පූසා ගැන මොකක් හරි කතාවක් කිව්වා. මෙතන පූසා පිළිබඳව කියලා කියන්න තමයි about භාවිතා කරන්නේ. She told me. එයා මට කිව්වා story about her cat. එයා මට එයාගේ පූසා ගැන කතාවක් කිව්වා. Let's talk about our favorite movies. අපි අපේ කැමතිම ෆිල්ම්ස් ගැන කතා කරමු. මොනවා ගැන කතා කරමු කියලාද කියන්නේ කැමතිම ෆිල්ම්ස්. ඒක නිසා තමයි let's talk about our favorite movies කියලා කියන්නේ. Are you excited about the party tonight? ඔයා අද රෑ පාටි එක ගැන ගොඩාක් ආසාවෙන් යන්න ආසාවෙන් ඉන්න excited කියලා කියන්නේ එක යන්න මාර කැමති යනකම් ඉවසිල්ලක් නැහැ කියන එක තමයි මේ excited කියන වචනේ අදහස් වෙන්නේ. Are you excited about the party tonight? ඔයා අද රෑ පාටි එක ගැන ගොඩක් උනන්දුයිද? He is always complaining about his job. මෙහෙ මිනිස්සු ඉන්නවනේ දැන් නිතරම ජොබ් එක ගැන චෝදනා කරනවා මේක එපා වෙලා තියෙන්නේ කියලා කියනවා. කම්ප්ලේන් කරනවා කියන්නේ අන්න ඒක. He is always complaining about his job. එයා හැම වෙලාවෙම එයාගේ ජොබ් එක ගැන චෝදනා කරනවා අනිත් අයට. always complaining කියන්නේ ඒක මොකක් සම්බන්ධයෙන්ද? ජොබ් එක ගැන එක තමයි about his job කියලා කියන්නේ. Tell me more about your trip to Europe.
ඔයාගේ යුරෝපා චාරිකාව සංචාරය ගැන මට තව විස්තර කියන්න. Tell me more about කියන්නේ එක තවත් මට කියන්න. Your trip to Europe. ඔයාගේ යුරෝපා චාරිකාව ගැන මට විස්තර කියන්නේ පිළිබඳව කියන්න තමයි about භාවිතාව වෙන්නේ මෙතෙන්දී. I have a question about the assignment. මට පැවරුම assignment එක ගැන තව ප්‍රශ්නයක් තියෙනවා. ඒ ගැන ප්‍රශ්නයක් තියෙනවා කියලා තමයි මෙතෙන්දී about භාවිතාව වෙන්නේ. I have a question about the assignment. He is worried about the upcoming exam. Upcoming exam කියලා කියන්නේ ඉස්සරහට තියෙන විභාගයක් කියන එක. එයා ඉස්සරහට තියෙන විභාගය ගැන දුක් වෙනවා. ඒ පිළිබඳව දුක් වෙනවා කියන එක තමයි he is worried about the upcoming exam කියලා කියන්නේ. Can you tell me more about your family? ඔයාට පුළුවන් ද ඔයාගේ පවුලේ තව විස්තර මට කියන්න. පවුල ගැන පවුලේ තව විස්තර කියලා කියන්න තමයි මෙතෙන්දී about භාවිතා කරලා තියෙන්නේ. Can you tell me more about your family? Tell me about your best friend. ඔයාගේ හොඳම යාළුවා ගැන විස්තර මට කියන්න. එහෙම නැත්නම් ඔයාගේ හොඳම යාළුවා ගැන මට කියන්න. Tell me about your best friend. Number 2. දෙවැනි preposition එක තමයි අපි සාකච්ඡා කරන above. above කියන්නේ යමකට උඩින් තරමක් ඉහළින් තියනවා කියලා කියන්න අපි භාවිතා කරන preposition එක. අපි බලමු උදාහරණ වලින් මේක කොහොමද අපි ඉංග්‍රීසි කතා කරද්දී භාවිතා කරන්න කියලා. Hang the painting above the sofa. sofa එකක් තියෙනවා, පුටුවක් තියෙනවා. sofa එකට ඉහළින් මේ චිත්‍රය එල්ලන්න කියලා තමයි මෙතන කියන්නේ. Hang the painting above the sofa. The bird flew high above the trees. කුරුල්ලා ගස් වලට ඉහළින් පියෑඹුවා. ඉහළින් කියන්න තමයි above the trees මෙතන භාවිතා වෙන්නේ. කුරුල්ලා ගස් වලට ඉහළින් උඩින් පියෑඹුවා. The bird flew high above the trees. Please place the dishes above the sink. කරුණාකරලා sink එකට උඩින් භාජන ටික තියන්න. dishes කියලා කියන්නේ වාජන වළම් පිඟන් වගේ දේවල්. ඒවා sink එකට චුට්ටක් ඉහළින් තියන්න. Please place the dishes above the sink. Look at the rainbow above the horizon. horizon කියලා කියන්නේ සිතිජයට. සිතිජයට ඉහළින් තියෙන අර දේදුන්න දිහා බලන්න. දේදුන්න තියෙන ඉහළින් නිසා above භාවිතා වෙනවා. Look at the rainbow above the horizon. The moon is visible above the mountains. හඳ මේ කඳු වලට ඉහළින් අපිට පේනවා, දර්ශනය වෙනවා. The moon is visible above the mountains. The roof is right above our heads. හරියටම වහලා තියෙන මේ right above කියලා කියන්නේ හරියටම අපේ ඔළුවට ඉහළින් කියන එක තමයි මේ කියන්නේ. The roof වහලා තියෙන්නේ හරියටම අපේ ඔළුවලට ඉහළින්. The roof is right above our heads. Hang the map above the desk. මේ මේසේ desk එක උඩින් ඒ හරියෙන් මැප් එක එල්ලන්න. මැප් එක අපිට බලා ගන්න පුළුවන් කියන එක තමයි මෙතන කියන්නේ. මැප් එක desk එකට උඩින් එල්ලන්න. Hang the map above the desk. The lamp is mounted above the mirror. mount කරනවා කියලා කියන්නේ බිත්තියට හරි කොහෙට හරි සවි කරනවට තමයි mount කරනවා කියලා කියන්නේ. ලාම්පුව කන්නඩිය උඩින් තමයි එල්ලලා තියෙන්නේ, නැත්නම් high කරලා තියෙන්නේ. The lamp is mounted above the mirror. The birdhouse is attached above the window. ජනේලෙට ඉහළින් තමයි අමුණලා තියෙන්නේ, high කරලා තියෙන. අපි කියනවා attach කරනවා කියලා high කරනවට. bird house කියලා කියන්නේ කුරුළු කූඩුව high කරලා තියෙන්නේ ජනේලෙට ඉහළින්. The bird house is attached above the window. The cat climbed above the roof. පූසා වහලෙට නැග නැත්නම් වහලෙට ඉහළින් නැගලා ගියා. The cat climbed above the roof. Number 3. තුන්වෙනි preposition එක තමයි across කියලා කියන්නේ. across කියලා කියන්නේ යමක් හරහා ගමන් කරනවා, හරහා වැටිලා තියනවා වගේ තේරුමක් අපිට ආසන්න වශයෙන් ගන්න පුළුවන්. අපි බලමු උදාහරණ වලින්. I walked
across the road to get to the store. Get to the store කියලා කියන්නේ කඩේට යනවට. මම පාර හරහා පැනලා ගියා කඩේට යන්න ඕන නිසා. පාර හරහා කියන එක තමයි walked across the road කියලා මෙතෙන්දි කියන්නේ. I walked across the road to get to the store. I saw a dog run across the yard. මම දැක්කා බල්ලෙක් yard එක කියලා මෙතෙන්දි කියන්නේ වත්තට ගෙවත්තට වත්ත හරහා බල්ලෙක් දුවනවා මම දැක්කා. I saw a dog run across the yard. The cat leaped across the fence. මේ leap කියන එකේ තේරුම තමයි එක පාරටම කලබලෙන් හදිස්සියේ පැනලා ගියා කියන එක. පූසෝ එහෙන් පැනලා යනවා දැකලා තියෙනවා. දන්න එකට තමයි leap කියලා කියන්නේ. The cat leaped across the fence. පූසා එක පාරටම වැට උඩින් පැනලා ගියා. The ball rolled across the field. බෝලේ මේ පිට්ටනිය පිටිය මේ ෆීල්ඩ් කියලා කියන්නේ හිතන්නකො මොකක් හරි ක්‍රීඩාවක් කරන ඒ විශේෂ පිටියකට තමයි ෆීල්ඩ් එක කියලා කියන්නේ. The ball rolled across the field. බෝලේ මේ පිට්ටනිය හරහා පිටිය හරහා roll වෙලා ගියා. They drove across the country on a road trip. ඔගොල්ලෝ අහලා තියෙනවා road trip කියන්නේ මොනවද කියලා. රට වටේ හැම තැනම පාර පුරා ගමන් කළ සංචාරය කරන එකට තමයි road trip එකක් කියලා කියන්නේ. ඒගොල්ලෝ පදවගෙන ගියා හැම තැනම කියන එක මෙතෙන්දී draw across කියන වචනයෙන් අදහස් වෙනවා. එයාලා රට වටේ හැම තැනම චාරිකාවක් ගියා. They drove across the country on a road trip. She drew a line across the paper. කොලයක් තියෙනවා ඒ කොලේ හරහට ඉරක් අඳිනවා. ඒක තමයි මෙතනින් කියන්නේ. She drew a line. එයා ඉරක් ඇඳ කොලේ හරහා across the paper. I rode my bike across town to visit a friend. මට නගරය හරහා යන්න සිද්ධ වුණා යාළුවෙක්ව බලන්න. ride කියන verb එකේ past verb එක තමයි rode කියන්නේ. මම බයිසිකලේ පැදගෙන ගියා. බයික් එක පැදගෙන ගියා කියලා කියන්න ඕනේ. ඉතින් කොහේ හරහාද පැදගෙන ගියේ? ටවුන් එක හරහා නිසා තමයි across භාවිතා වෙන්නේ. I rode my bike across town to visit a friend. යාළුවෙක් බලන්න මට බයික් එක යන්න සිද්ධ වුණා. We sailed across the sea. අපිට මුහුද හරහා යාත්‍රා කරන්න සිද්ධ වුණා. යාත්‍රා කළා. sail කියලා කියන්නේ බෝට්ටුවක් හරි නැවක් හරි යාත්‍රා කරනවට. We sailed across the sea. She walked gracefully across the stage. ඊටාම අලංකාරව අපි කියන්නේ ලීලාවෙන් යනවට තමයි gracefully කියලා කියන්නේ. She walked gracefully across the stage. ඇය වේදිකාව හරහා ඉතාම ලස්සනට ඇවිදගෙන ගියා. He swam across the pool. ඔහු pool එකේ එහාට මෙහාට පීනගෙන ගියා. He swam across the pool. Number 4. හතරවෙනි preposition එක තමයි after කියලා කියන්නේ. ඔයාලා මේක අනිවාර්යයෙන්ම අහලා ඇති. after කියන්නේ එක සිද්ධියකට පස්සේ තව සිද්ධියක් වෙනවා නම් ඒ සිදුවීම ගැන ප්‍රකාශ කරන්න කියන්න අපි භාවිතා කරන preposition එක තමයි after කියලා කියන්නේ. අපි බලමු උදාහරණත් මොනවද කියලා. I'll call you after office. මම ඔෆිස් එකෙන් පස්සේ ඔයාට කෝල් කරන්නම්. ඔෆිස් එක ඇරුණාම කෝල් කරන්නම් කියන එක තමයි මේකෙන් කියවෙන්නේ. I'll call you after office. Please come after dinner. කරුණා කළා අපි රෑට කෑවට පස්සේ එහෙම නැත්නම් රෑ කෑමෙන් පස්සේ ඔයා එන්න වග බලා ගන්න. Please come after dinner. කරුණා කළා රෑ කෑමෙන් පස්සේ එන්න. He arrived after the party started. එයා ආවේ පාටි එක පටන් ගත්තටත් පස්සේ. He arrived after the party started. ඔහු ආවේ පාටි එක පටන් ගත්තට පස්සේ. She always studies after breakfast. එයා හැම වෙලේම කරන දෙයක් තමයි මේකෙන් කියන්නේ. එයා හැම වෙලාවෙම පාඩම් කරන්න පටන් ගන්නෙ උදේ කෑම කෑවට පස්සේ. She always studies after breakfast. I have a meeting
right after this. හිතන්නකෝ දැන් ඔයා වැඩක් කර කර ඉන්නේ මට මේකෙන් පස්සේ හරියටම රැස්වීමක් තියනවා කියලා කියන්නේ right after. මේකෙන් පස්සේ අනිවාර්යෙන්ම තියනවා කියලා කියන්න තමයි right after කියලා කියන්නේ. I have a meeting right after this. මට මේකෙන් පස්සේ එහෙමම රැස්වීමක් තියෙනවා. She brushed her teeth after eating. එයා කෑම කෑවට පස්සේ දත් මැද්දා. දත් මැද්දා කියලා කියන්නේ after eating. මොන වෙලාවට දත් මැද්දේ? කෑම කෑවට පස්සේ. She brushed her teeth after eating. She'll call you back after her meeting. එයාගේ මීටින් එකට පස්සේ, එයාගේ රැස්වීමට පස්සේ එයා ඔයාට කෝල් කරයි. හැබැයි ඊට පස්සේ තමයි කෝල් කරන්නේ. She'll call you back කියලා කියන්නේ එයා ආපහු ඔයාට කෝල් කරයි කියන එක. එයා ආපහු ඔයාට කෝල් කරයි එයාගේ රැස්වීමෙන් පස්සේ. She'll call you back after her meeting. I'll visit your house after shopping. මම බඩු ගත්තට පස්සේ ඔයාලගේ ගෙදරට එනවා. I'll visit your house after shopping. මම බඩු ගත්තට පස්සේ තමයි ඔයාව හම්බ වෙන්න එන්නේ. Let's meet up after the movie. අපි ෆිල්ම් එක බැලුවට පස්සේ අනිවාර්යෙන්ම හම්බ වෙමු. meet up කියලා කියන්නේ අපි මුණ ගැහෙනවට හම්බ වෙනවට අපි අනිවාර්යෙන්ම හමු වෙමු ෆිල්ම් එකෙන් පස්සේ. Let's meet up after the movie. We'll go for a walk after the rain stops. තාම වහිනවා. හැබැයි අපිට පුළුවන් වැස්ස නැවතුණාට පස්සේ අපිට චුට්ටක් ඇවිදින්න යන්න. ඉතින් වැස්ස නැවතුණාට පස්සේනේ යන්න වෙන නිසා තමයි කියන්නේ we'll go for a walk after the rain stops. Number 5 against. පස්වෙනි preposition එක තමයි against කියලා කියන්නේ. යමකට එරෙහිව විරුද්ධව. හිතන්නකෝ අනිත් පැත්ත අපි කියන්නේ opposite direction එකේ ඒ වගේ තැනක තියෙන දෙයක් සිද්ධියක් ගැන කතා කරන්න තමයි against භාවිතා කරන්නේ. මේ විදිහට කිව්වට වාට තේරුම් ගන්න අමාරුයි. ඒක නිසා තමයි මම දිගින් දිගටම කියන්නේ උදාහරණ ගැන අවබෝධයෙන් ඉන්න කියලා. අපි යමු එහෙනම් උදාහරණ ටික බලන්න මොනවද against කියන වචනය දාලා හදන්න පුළුවන් කියලා. Don't lean against the door. lean කියලා කියන්නේ හේතු වෙලා ඉන්නවට. දොරට හේතු වෙන්න එපා. මෙතෙන්දී අපි දොරට විරුද්ධව එහෙම කියන්න අවශ්‍යතාවයක් නැහැ. against කියලා කියද්දිම ඒක අදහස් වෙනවා. Don't lean against the door. දොරට හේතු වෙන්න එපා. The ladder is leaning against the wall. ඉනිමග බිත්තියට හේතු කරලා තියෙන්නේ. ඉතින් මේක තමයි මේකෙන් කියවෙන්නේ the ladder is leaning against the wall. ඉනිමග බිත්තියට හේතු කරනවා. මෙහෙම ගන්න පුළුවන් අදහස. Please don't push against the door. කරුණා කරලා දොර තල්ලු කරන්න එපා. push කියලා කියන්නේ තල්ලු කරනවට. ඉතින් දොර තල්ලු කරන්න එපා කියන එක තමයි push against the door කියලා කියන්නේ. Please don't push against the door. Don't press too hard against the glass. වීදුරුවට ඕනවට වඩා හුඟක් බර වෙන්න එපා. වීදුරුව කැඩෙන්න පුළුවන්. මේක ඔයා දැකලා ඇති සමහර තැන්වල මෙහෙම ගහලා තියෙනවා. Don't press too hard against the glass. I'm leaning my bicycle against the fence. මම මගේ බයික් එක බයිසිකලේ වැටට හේතු කරනවා. මේක තමයි against the fence කියලා කියන්නේ. I'm leaning my bicycle against the fence. Don't lean against the wet paint. wet paint කියලා කියන්නේ තෙත තීන්තාම තීන්ත වෙලිලා නැති බිත්තියක් ගැන තමයි මෙතන ඇත්තටම කියන්නේ. තෙත තීන්ත තියෙන බිත්තියට හේතු වෙන්න එපා. වගේ ඇඟේ ගෑවේ. Don't lean against the wet paint. The car is parked against the garage door. garage එකේ දොර ඉස්සරහා තමයි අනිත් පැත්තට වෙන්න මේ කාර් එක නවත්තලා තියෙන්නේ. The car is parked against the garage door. Number 6 along. along කියලා කියන්නේ යමක් දිගේ යනවා, යමක් ඔස්සේ ඒ දිශාවට ගමන් කරනවා යනවා කියන අර්ථය ගන්න පුළුවන් along කියන preposition එකකින්. අපි බලමු මොනවද උදාහරණ කියලා. Let's take a walk along the beach. ඔගොල්ලෝ දන්නවා beach කියන්නේ මුහුදු වෙරළට. අපි beach එක දිගේ ඇවිදගෙන ගමන් කරමු. Let's take a walk
along the beach. She walked along the river bank. river bank කියලා කියන්නේ ගම් ඉවුරට ගඟේ දෙපස තියෙන කොටසට. එයා ගම් ඉවුර දිගේ ඇවිදගෙන ගියා. She walked along the river bank. He drove his car along the highway. ඔහු highway එක දිගේ වාහනේ පැදගෙන ගියා. He drove his car කියලා කියන්නේ අන්න ඒක highway එක දිගේ ගියා කියන තමයි along the highway භාවිතා වෙන්නේ along එක්කම. He jogged along the park's trail. මොකක්ද මේ park's trail කියලා කියන්නේ? ඔයගොල්ලෝ දන්නවද park එකේ ඔයගොල්ලෝ දන්නව අනිවාර්යෙන්ම දුවන්න වෙනම මන්තිරුවක් තියෙනවා. අන්නේ මන්තිරුවට තමයි park trail එක කියලා කියන්නේ. ඒ park trail එකේ එයා දුවගෙන ගියා කියලා තමයි jogging කරගෙන ගියා කියලා තමයි මේක කියන්නේ. He jogged along the park's trail. We can drive along the route. route එක කියලා කියන්නේ යම්කිසි පාරක්. අපිට පුළුවන් මේ පාර දිගේ පැදගෙන යන්න ඉදිරියට ගමන් කරන්න. We can drive along the route. I'll walk along the river bank. river bank කියලා කියන්නේ ගම් ඉවුරට මං ගම් ඉවුර දිගේ ඇවිදගෙන යන්නම් කියන එක තමයි I'll walk along the river bank කියලා කියන්නේ මං ගම් ඉවුර දිගේ ඇවිදගෙන යන්නම්. I'll walk along the river bank. They walked quietly along the corridor. corridor එක කියලා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා කාමර අතරින් තියෙන පොඩි ඉඩකට තමයි corridor එකක් කියලා කියන්නේ. එයාලා සද්ද කරන්නේ නැතුව corridor එක දිගේ ඇවිදගෙන ගියා. They walked quietly along the corridor. The boat cruised along the lake. බෝට්ටුව වැව දිගේ යාත්‍රා. cruise කියලා කියන්නේ බෝට්ටුවක් යාත්‍රා කරනවට. The boat cruised along the lake. බෝට්ටුව වැව දිගේ යාත්‍රා කළා. Number 7. හත්වෙනි preposition එක තමයි among. among කියලා කියන්නේ හිතන්නකො දේවල් ගොඩක් තියෙනවා. භාණ්ඩ හරි මොනවා හරි ගොඩක් අතරින් තියෙන දෙයක් ගැන කතා කරන්න තමයි among භාවිතා කරන. අපි බලමු උදාහරණ මොනවද කියලා. The red apple is among the green ones. හිතන්නකො කොළ ඇපල් ගොඩක් තියෙනවා. ඒ කොළ ඇපල් ගොඩේ රතු ඇපල් ගෙඩියක් තියෙනවා කියලා කියන්න. ඒ කොළ ඇපල් ගොඩ අතරින් කියලා කියන්න තමයි මෙතන among භාවිතා වෙන්නේ. A red apple is among the green ones. කොළ ඇපල් ගොඩේ රතු ඇපල් ගෙඩියක් තියෙනවා. She found her keys among the clutter. clutter කියලා කියන්නේ හිතන්නකො භාණ්ඩ ගොඩක් අපි කියන්නේ ලට්ට ලොට්ට කියලා අස් කරලා නැති බඩු භාණ්ඩ ගොඩකට තමයි clutter කියලා කියන්නේ. එයා එයාගේ යතුරු හොයාගත්තා මේ ලට්ට ලොට්ට ගොඩක් අස්සේ තිබිලා. She found her keys among the clutter. Teacher is sitting quietly among the students. හිතන්නකො ශිෂ්‍යයෝ ටිකක් හිතන්න මොකක් හරි බලන් ඉන්නවා කියලා පන්තියේ ඒ අතර ගුරුතුමා නිහඬව වාඩි වෙලා ඉන්නවා කියන එක තමයි මේක කියන්නේ. Teacher is sitting quietly among the students. The cat hid among the bushes. bushes කියලා කියන්නේ කැලෑ රොදට අපි කියන්නේ වන රොද කියලා පොඩි පොඩි අකුල් වලින් හැදිච්ච කැලෑවට තමයි මේ bushes කියලා කියන්නේ. The cat hid among the bushes. මේ පූසා මේ කැලෑව ආස්සේ හැංගිලා ඉන්නේ. He is the tallest among his friends. ඔහුගේ යාළුවෝ සෙට් එක අතර එයා තමයි උසම කෙනා. He is the tallest among his friends. She is the smartest among her siblings. siblings කියලා කියන්නේ සහෝදර සහෝදරියන්ට. ඉතින් ගෙදර ඉන්න අයගෙන් එයා තමයි ස්මාර්ට්ම කෙනා කියලා අපි කියන්නේ දක්ෂම කෙනා අරගොල්ලෝ අතරින්. She is the smartest among her siblings. She was chosen among many candidates. මෙතන මොකක්ද මේ කියන්නේ? අයදුම්කරුවෝ ගොඩක් අයදුම් කරලා තිබුණා රැකියාවකට හරි මොකක් හරි. ඒ අතරින් ඇයව තමයි තෝරාගෙන තිබුණේ කියන එක තමයි මේ කියන්නේ. She was chosen among many candidates. The red rose stands out among the flowers. stand out කියලා කියන්නේ අනිත් දේවල් අතරින් හොඳට අපිට දෙයක් කැපිලා පේනවා නම් අපිට පුළුවන් stand out කියලා කියන්න. The red rose රතු රෝස් මල් අනිත් මල් අතරින් හොඳට අපිට වෙන් කරලා පේනවා. The red rose stands out among the flowers. The rare bird is hidden among the branches.
branches කියලා කියන්නේ ගහේ අතු කියන එක. දුර්ලභ කුරුල්ලෙක් එච්චර හොයාගන්න නැති විශේෂ කුරුල්ලෙක් මේ ගහේ අතු අස්සේ ඉන්නවා හැංගිලා ඉන්නවා කියන එක තමයි මේ කියන්නේ. The rare bird is hidden among the branches. I saw a few familiar faces among the crowd. හිතන්නකො ලොකු සෙනගක් ඉන්නවා. ඒ සෙනග ගොඩේ මං අඳුරන මුහුණු කිහිපයක් දැක්ක කියන එක තමයි familiar faces කියලා කියන්නේ. I saw a few familiar faces among the crowd. සෙනග ගොඩේ මං අඳුරන මුහුණු කිහිපයක් දැක්කා. Number 8 around. around කියන්නේ යමක් වටා අවට එහා මෙහා තියෙන දෙයක් කතා කරන්න අපිට පුළුවන් around කියන වචනය භාවිතා කරන්න. around කියන්නේ යමක් වටා අවට කියන එක. around වලින් අපි බලමු උදාහරණ මොනවද තියෙන්නේ කියලා. He likes to run around the park. ඔහු කැමති පාක් එක වටේ රවුමක් දුවන්න. He likes to run around the park. The children are playing around the house. ළමයි ගෙදර වටේ කියලා මෙතන අදහස් වෙන්නේ නැහැ. ගේ පුරා හැම තැනම සෙල්ලම් කරමින් ඉන්නේ කියලා තමයි මේ කියන්නේ. The children are playing around the house. She tied a ribbon around the gift. එයා තෑග්ග වටේ මේ රිබන් එකකින් තෑග්ග ගැට ගහන්න යන්නේ කතාව තමයි මේ කියන්නේ. එයා තෑග්ග වටේට රිබන් එක ගැට ගැහුවා. She tied a ribbon around the gift. We drove around the town to see the sights. මේ sights කියලා කියන්නේ ලස්සන තැන් අවට බලනවට අපි ටවුන් එක වටේ ගියා. ටවුන් එක අවට අපි සංචාරයක් දැම්මා මේ අවට බලන්න. We drove around town to see the sights. She put her arm around my shoulders. හිතන්නකො යාළුවෝ ඉන්නව නේද? ඔයාගේ කරවටේ අත දාන ඒ කතාව තමයි කියන්නේ මේ. එයා මගේ කරවටේ අත දැම්මා. She put her arm around my shoulders. They built a fence around the garden. එයාලා වත්ත වටේට වැටක් නිර්මාණය කළා. එහෙම නැත්නම් වැටක් හැදුවා. They built a fence around the garden. Let's gather around the table for dinner. අපි රෑ කෑම මේසෙට එකතු වෙලා රෑ කෑම කමු කියන එක තමයි මේකෙන් කියන්නේ. Let's gather around the table for dinner. The moon goes around the earth. මේක අපි දන්න කතාවක්. සඳ එහෙම නැත්නම් චන්ද්‍රයා පෘථුවිය වටේ ගමන් කරනවා කියන එක තමයි මේ වාක්‍යයෙන් කියවෙන්නේ. The moon goes around the earth. The children were dancing around the room. ළමයි කාමරේ පුරා හැම තැනම නටනට සෙල්ලම් කර හිටියා. The children were dancing around the room. She turned around and waved goodbye to us. Wave කියන්නේ අතවනලා goodbye කියලා කියන්නේ අන්න ඒකට. එයා අනිත් පැත්ත හැරලා මේ අනිත් පැත්ත හැරෙනවා තමයි මේ වචන කියන්නේ turn around කියලා. එයා අනිත් පැත්ත හැරුණා කියන එක තමයි turned around කියන්නේ. She turned around and waved goodbye to us. අපිට යන්නම් කියලා එයා අතවනලා ගියා. Number 9 නවවෙනි preposition එක තමයි as කියලා කියන්නේ. අපි මේ as මූලික වශයෙන් භාවිතා කරන්නේ විශේෂයෙන්ම රැකියාවක් වගේ දෙයකට තනතුරක් වගේ දෙයකට මෙයා මේ විදිහට වැඩ කළා මෙහෙම කෙනෙක් ලෙස වැඩ කළා අන්න ඒ වගේ තේරුමක් ගන්න තමයි as භාවිතා කරන්නේ. ආසන්න වශයෙන් තවත් තේරුම් තියෙනවා. මේ ඔක්කොම අපිට සාකච්ඡා කරන්න වෙන්නේ උදාහරණ වලින්. ඒක නිසා අපි උදාහරණ වලට යමු. She works as a teacher at the school. ස්කෝලේ teacher කෙනෙක් විදිහට තමයි වැඩ කරන්නේ. She works as a teacher at the school. පාසලේ ගුරුවරයෙක් විදිහට වැඩ කරනවා. He is known as the best chef in town. ඔහු අපි දන්න විදිහට නම් මේ town එකේ ඉන්න හොඳම chef. He is known as the best chef in town. I'll do it as soon as I can. මම ඒක පුළුවන් තරම් ඉක්මනට කළා ඉවර කරන්නම් කියන එක තමයි මේ කියන්නේ. I'll do it as soon as I can. මම ඒක පුළුවන් තරම් ඉක්මනින් කරන්නම්. She joined the team
as a team member. මම අර කලින් කිව්වේ යමෙක් ලෙස කියලා අලුත් member කෙනෙක් විදිහට අලුත් සමාජිකයෙක් විදිහට තමයි ඇය කණ්ඩායමට එකතුනේ. She joined the team as a new member. He plays the piano as a hobby. ඔහු විනෝදාංශයක් විදිහට පියානෝ එක වාදනය කරන විනෝදාංශයක් ලෙස. ඒක තමයි මෙතන as a hobby කියලා කියන්නේ. He plays the piano as a hobby. ඔහු විනෝදාංශයක් විදිහට පියානෝ එක වාදනය කරනවා. He is quite famous as an actor. ඔහු නළුවෙක් විදිහට තරමක් ටිකක් විතර ප්‍රසිද්ධයි. Quite famous කියලා කියන්නේ අන්න ඒක. He is quite famous as an actor. I'll come over as soon as I finish my work. අපි කියන්නේ මම මගේ වැඩේ ඉවර වෙච්ච ගමන් එන්නම් කියලා හම්බ වෙන්න එන්නම් කියලා. I'll come over as soon as I finish my work. මම මගේ වැඩේ ඉවර වෙච්ච ගමන් එනවා. She is working as a waitress while studying. එයා ඉගෙන ගන්න ගමන් waiter කෙනෙක් විදිහට waiter වරියක් විදිහට වැඩ කරනවා. ඉතින් ඒ විදිහට වැඩ කරනවා කියලා කියන තමයි as a waitress භාවිතාව වෙන්නේ. She is working as a waitress while studying. She's been working as a nurse for 5 years. ඇය අවුරුදු ගානක ඉඳලා නර්ස් කෙනෙක් විදිහට වැඩ කරනවා කියලා තමයි මේක කියන්නේ. She's been working as a nurse for 5 years. I'll come along as your friend. I'll come along කියලා කියන්නේ ඔයත් එක්ක යන්න එනවා කියන එක. මම යාළුවෙක් විදිහට ඔයත් එක්ක යන්න එන්නම්. I'll come along as your friend. Number 10. 10 වෙනි preposition එක තමයි at. at හැම තැනම ගොඩක් තැන්වල භාවිතා වෙනවා. මේක අපිට භාවිතා කරන්න පුළුවන් විවිධ ආකාරයෙන්. මම මූලික වශයෙන්ම මෙතෙන්දී ඔයාලට කියන්නේ යම්කිසි ස්ථානයක් තැනක් ළඟ අසල වගේ දෙයක් කියන්න අපිට at භාවිතා කරන්න පුළුවන්. හැබැයි වෙලාවක් ගැන කියන්න ගොඩක් තැන්වල අපි at භාවිතා වෙනවා. ඉදිරි වීඩියෝ එකක අනිවාර්යෙන් අපි මේ ගැන විස්තරාත්මකව කතා කරනවා. මූලික තේරුම තමයි මෙන්න මේ තේරුම. අපි බලමු උදාහරණ වලින් මේක තවත් ඔයාලට ගැඹුරට ඉගෙන ගන්න පුළුවන්. I'm waiting for you at the park. මෙතන කියන්නේ at the park කියලා park එකේ ඉන්නවා කියන එක. මං ඔයා එනකල් park එකේ බලාගෙන ඉන්නවා. I'm waiting for you at the park. We met at the coffee shop. අපි meet උනේ නැත්නම් අපි හම්බ වුණේ coffee shop එකේදී. coffee shop එකේදී කියලා කියන්නේ තමයි at the coffee shop භාවිතා කරන්නේ මෙතෙන්දී. She is working at the office. එයා වැඩ කරන්නේ ඔෆිස් එකේ. ඔෆිස් එකේ වැඩ කරනවා කියලා කියන්න තමයි මෙතන at අපි දාන්නේ. She is working at the office. එයා වැඩ කරන්නේ ඔෆිස් එකේ. He is good at basketball. එයා හොඳට basketball ගහනවා. එහෙම නැත්නම් එයා එකට දක්ෂයි කියලා කියන්න පුළුවන් good at කියන phrase එක භාවිතා කරලා එයාට හොඳට basketball සෙල්ලම් කරන්න පුළුවන්. He is good at basketball. We are staying at the hotel. අපි නැවතිලා ඉන්නේ hotel එකේ. එහෙම නැත්නම් hotel එකක. We are staying at the hotel. අපි නැවතිලා ඉන්නේ hotel එකේ. She is smiling at the camera. එයා කැමරාවට hina වෙනවා කියන එක තමයි මේ කියන්නේ. She is smiling at the camera. එයා කැමරාවට hina වෙනවා. I'm good at math. මට හොඳට ගණිතය පුළුවන්. good at කියලා කියන්නේ යම්කිසි දෙයක් හොඳට පුළුවන් කියන එක. I'm good at math. මට හොඳට ගණන් පුළුවන්. We'll meet you at the entrance. අපි ඔයාව ඇතුල් වෙන තැනදී හම්බ වෙන්නම්, හමු වෙන්නම් කියන එක තමයි මේ කියන්නේ. We'll meet you at the entrance. She is sitting at the table in the corner. එයා ඉඳගෙන ඉන්නේ කොනේ මේසේ. මේ කොනේ මේසේ කියලා කියන්න තමයි මෙතන at දාලා තියෙන්නේ. She is sitting at the table in the corner. There are someone at the door. කවුරු හරි ඇතුළට එන්න දොර ගාව. හිතන්නකෝ දොරට තට්ටු කරනවා. දොර ගාව ඇතුළට එන්න බලාගෙන ඉන්නවා කියලා කියන්න තමයි මේ there are someone at the door කියලා කියන්නේ. Number 11.
before මේකත් ඔයා ගොඩක් අහලා තියෙන preposition එකක් වෙන්න ඇති අනිවාර්යයෙන්ම යම්කිසි සිද්ධියකට කලින් තව දෙයක් සිද්ධ වෙන බව කියන්න තමයි before කියන preposition එක අපි භාවිතා කරන්නේ. බලමු උදාහරණ මොනවද කියලා. I'll finish my homework before dinner. මම රෑ කෑමට කලින් මගේ වැඩ ටික මං ඉවර කරනවා. I'll finish my homework before dinner. She brushes her teeth before bed. එයා නිදාගන්න යන්න කලින් දත් මදිනවා. නිදාගන්න කලින් කියන්න තමයි මෙතන before භාවිතා වෙන්නේ. She brushes her teeth before bed. They like to exercise before breakfast. එයාලා කැමති උදේට කන්න කලින් ව්‍යායාම කටයුතු වල නිරත වෙන්න. They like to exercise before breakfast. She takes a shower before going out. මේ shower කියලා කියන්නේ wash එකක් දාගන්නවට නාගන්නවට. going out කියලා කියන්නේ එළියට යනවට. එයා එළියට යන්න කලින් අනිවාර්යයෙන්ම wash එකක් දාගන්නවා. She takes a shower before going out. I'll call you before I leave. leave කියන්නේ යනවට පිටත් වෙනවට මං ඔයාට කෝල් කරනවා අනිවාර්යෙන්ම මම යන්න කලින්. I'll call you before I leave. She combs her hair before school. එයා පාසල් යන්න කලින් කොණ්ඩේ පේනවා. කොණ්ඩේ පේනවට තමයි comb කියලා කියන්නේ. She combs her hair before school. We lock the doors before going to sleep. අපි නිදාගන්න කලින් දොරවල් වහනවා. දොරවල් lock කරනවා. We lock the doors before going to sleep. I pay my bills before the due date. due date එක කියලා කියන්නේ නියමිත දිනේ. නියමිත දිනේට කලින් මම මගේ bill ගෙවනවා. I pay my bills before the due date. I wash my hands before eating. මම කෑම කන්න කලින් අත් හොදනවා. I wash my hands before eating. She organizes her desk before work. එයා වැඩ කරන්න කලින් desk එක පිළිවෙලට හදාගන්න එක තමයි මෙතන organize කරනවා කියලා කියන්නේ. She organizes her desk before work. Number 12. behind. behind කියන්නේ යම් කිසි දෙයක් පස්සේ එහෙම නැත්නම් යම් කිසි දෙයක් පිටුපස තියෙන දෙයක් ගැන කතා කරන්න අපි මේ behind කියන preposition එක භාවිතා කරනවා. බලමු උදාහරණ වලින්. The book is behind the shelf. පොත තියෙන්නේ රාක්කේ අස්සේ රාක්කේ පිටිපස්සේ කියන තේරුම ගන්න පුළුවන්. The book is behind the shelf. She hid behind the curtain. curtain එක පිටිපස්සේ හැංගුණා කියන එක තමයි මේ කියන්නේ. එයා හැංගුණා curtain එක පිටිපස්සේ. She hid behind the curtain. He's standing behind the door. එයා දොර පිටිපස්සේ හිටගෙන ඉන්නවා. දොර පිටිපස්සේ ඉන්නවා කියන එක තමයි behind the door කියලා කියන්නේ. He's standing behind the door. They walked behind the car. එයාලා කාර් එක පස්සෙන් පිටිපස්සෙන් ඇවිදගෙන ගියා. They walked behind the car. I found my keys behind the table. මම යතුරු ටික හොයාගත්තා මේසේ පිටිපස්සේ තිබිලා. I found my keys behind the table. I put the trash can behind the house. trash can කියන්නේ කුණු දාන භාජනය. කුණු බක්කිය කියලා අපි කියන්නේ මං කුණු බක්කිය ගේ පිටිපස්සෙන් තිබ්බා. I put the trash can behind the house. The car is parked behind the building. කාර් එක නවත්තලා තියෙන්නේ බිල්ඩිම පිටිපස්සට වෙන්න. The car is parked behind the building. She is walking behind the crowd. එයා සෙනග පිටිපස්සෙන් සෙනග ඉන්න තැනට පිටිපස්සෙන් ඇවිදගෙන යනවා. She is walking behind the crowd. They are waiting behind the line. එයාලා පේලිය පිටිපස්සේ ඉඳගෙන බලාගෙන ඉන්නවා කවුරු හරි එනකන් හරි මොකක් හරි වෙනකන් හරි. They are waiting behind the line. He is jumping into the pool from behind. මේක තාම වැදගත් වාක්‍යයක්. එයාලා පිටිපස්සේ ඉඳන් තමයි pool එකට පැන්නේ. ඉතින් එයා පයින්නවා කියලා මේ කියන්නේ. From behind කියලා කියන්නේ පිටිපස්සේ ඉඳන් කියන එක. He is jumping into the pool from behind. Number 13. 13 වෙනි preposition එක තමයි below කියන්නේ.
below කියන්නේ කිසියම් දෙයකට පහලින් තියෙන දෙයක් යටින් තියෙන දෙයක් ගැන කතා කරන්න අපි භාවිතා කරන preposition එක තමයි below කියලා කියන්නේ. තව මේ වගේ preposition තියෙනවා. එක preposition එකක් තමයි below කියලා කියන. අපි බලමු ඉදිරියේදී මොනවද ඒවා කියලා. She placed her bag below the table. මේ place කරනවා කියලා කියන්නේ තියනවා ස්ථානගත කරනවට තමයි place කරනවා කියලා කියන්නේ. She placed her bag below the table. එයා බෑග් එක තියලා තියෙන්නේ මේසේ යටින්. She placed her bag below the table. The city is located below sea level. Located කියලා කියන්නේ ස්ථානගත වෙලා තියෙනවා කියන එක. මේ නගරය පිහිටලා තියෙන්නේ sea level. ඒ කියන්නේ මුහුදු මට්ටමට වඩා පහළින්. The city is located below sea level. I store my shoe below the bed. මම මගේ සපත්තු තිබ්බේ ඇඳට යටින්. I store my shoes below the bed. They built a basement below the house. එයාලා ගෙදරට පහලින් තමයි කාමරයක් හදලා තියෙන්නේ. බේස්මන්ට් එක කියලා කියන්නේ විශේෂයෙන්ම පොළොව මට්ටමට වඩා පහලින් තියෙන ස්ථානයක්. කාමර අනම්මනම් තියෙන ගෙයක් වගේ තැනක් තමයි බේස්මන්ට් එක කියලා කියන්නේ. පහළම තට්ටුවට විශේෂයෙන්ම they built a basement below the house. I found a note below the door. සමහරු දොරේ එක එක නෝට් එල්ලලා යනවා නේද? මෙතන තියෙන්නේ එහෙම එකක්. මම දොරට යටින් පොඩි නෝට් එකක් හොයාගත්තා. I found a note below the door. She's exploring the cave below the waterfall. Cave කියලා කියන්නේ ගුහාවට. ඇය දියඇල්ලට යටින් තියෙන ගුහාවක් බලන්න අපි කියන්නේ explore කරන්න යනවා කියලා අවට බලනවට එහෙම බලන්න යනවා. She's exploring the cave below the waterfall. I'm sitting below the shade of the palm tree. මම palm ගසක් යට හෙවණක තමයි ඉඳගෙන shade කියලා කියන්නේ හෙවණට. I'm sitting below the shade of the palm tree. The author's name was printed below the title. කතුවරයාගේ නම මේ පොතේ මාතෘකාවට නමට යටින් ලියලා තිබ්බා. The author's name was printed below the title. The ship's captain went below. මොකක්ද මේකෙන් කියන්නේ? නැවේ කපිතාන් නැවේ යටම කොටස තියෙන්නේ අන්නේ පහළ කොටසට ගියා කියන එක තමයි මෙතන below කියන එකෙන් අදහස් වෙන්නේ. The ship's captain went below. Number 14. Beneath. මේ beneath කියන්නේ යමකට යටින් පහලින් තියනවා කියන එක. හිතන්නකො උඩින් යමක් යනවා යටිනුත් පහලින් යමක් යනවා. ඉතින් එතකොට තමයි අපි beneath කියලා කියන්නේ. බලමු උදාහරණ වලින් භාවිතය සම්බන්ධයෙන්. I found my lost pen beneath the sofa cushions. sofa එක අස්සේ තිබිලා තමයි sofa එකට යටින් තමයි මම මගේ නැති වෙච්ච පෑන හොයාගත්තේ. I found my lost pen because she hid her diary beneath her mattress. mattress එක කියලා කියන්නේ මෙට්ටේට ඔයගොල්ලෝ දන්නවා. එයා එයාගේ ඩයරිය මෙට්ටේ ඇස්සේ හැංගුවා. She hid her diary beneath her mattress. මෙට්ටේ යටින් හැංගුවා කියලා අපිට ගන්නත් පුළුවන් මේක. The river flows gently beneath the bridge. මේක හොඳම උදාහරණයක්. පාලම යටින් ගඟ සෙමින් ගලා බසිනවා කියන තමයි මේ gently කියන වචනෙන් අදහස් වෙන්නේ. The river flows gently beneath the bridge. I stored my winter clothes beneath the bed. winter clothes කියලා කියන්නේ සීතල කාලෙට අඳින ඇඳුම්. මගේ ඇඳ යට ගබඩා කළා කියන එක තමයි මේකේ කියන්නේ. I stored my winter clothes beneath the bed. He found a cool dark cave beneath the hill. ඔහු අඳුරු සීතල ගුහාවක් කන්ද යට තිබිලා නැත්නම් කන්ද යටින් යන මේ අඳුරු සීතල ගුහාවක් හොයාගත්තා. beneath the hill කියලා කියන්නේ කන්දට පහලින් කන්දට යටින් කියන එක. He found a cool dark cave beneath the hill. The cat often sleeps beneath the table. පූසා නිතරම නිදාගන්නේ මේස යට. The cat often sleeps beneath the table. He placed his backpack beneath the chair. ඔහු ඔහුගේ බෑග් එක පුටුව යටින් තමයි තිබ්බේ. He placed his backpack beneath the chair.
He looked for his missing keys beneath the couch. couch කියන්නේත් ලොකු පුටුවට සෝෆා එකටම තමයි. එයා එයාගේ නැති වෙච්ච යතුරු ටික සෝෆා එක යට බැලුවා. He looked for his missing keys beneath the couch. Number 15. Beside. beside කියන්නේ පැත්තකින් ඒ වගේම next to කියලා අපි කියන්නේ ඊළඟට තියනවා කියලා. අන්න ඒ අදහස තමයි මේ beside කියන preposition එකෙන් අදහස් වෙන්නේ. අපි බලමු උදාහරණ වලින්ම. Come and sit here beside me. ඇවිල්ලා මෙන්න මෙතන මං ගාවින් ඉඳගන්න. අපි ඕන තරම් මෙහෙම සිංහලෙන් කියනවානේ. ඉංග්‍රීසි වලින් කියන්නේ මෙහෙම. Come and sit here beside me. She sat beside her best friend. එයා ඉඳගත්තේ එයාගේ හොඳම යාළුවා ගාව. හොඳම යාළුවා ඉන්නවා ඊළඟට එහයින් එයා ඉන්නවා. ඉතින් ඒක තමයි කියන්නේ she sat beside her best friend. I parked my car beside yours. මම කාර් එක පාක් කළේ ඔයාගේ කාර් එක ළඟ. කාර් එක එහා පැත්තේ. I parked my car beside yours. She placed her bag beside her chair. එයා බෑග් එක තිබ්බේ එයාගේ පුටුවේ පැත්තකට වෙන්න. She placed her bag beside her chair. They slept beside each other in the tent. හිතන්නකො ටෙන්ට් එකක් තියෙනවා. ඒ ටෙන්ට් එකේ දෙපැත්තට වෙන්න තමයි ඒගොල්ලෝ නිදාගත්තේ. They slept beside each other in the tent. We set up the tent beside the river. ටෙන්ට් එක ගහනවට තමයි set up කරනවා කියලා කියන්නේ. අපි ටෙන්ට් එක ගැහුවේ ගඟ ගාව. We set up the tent beside the river. He found his keys beside the TV. ඔහු TV එක ළඟ තිබිලා තමයි එයාගේ යතුරු ටික හොයාගත්තේ. He found his keys beside the TV. She walked beside the river bank. එයා ගම් ඉවුර ගාවින් ඇවිදගෙන ගියා. She walked beside the river bank. I relaxed beside the pool. මම pool එක ගාව relax වෙලා හිටියා. I relaxed beside the pool. I took photos beside the waterfall. මම දියැල්ල ගාව මම ෆොටෝ ගත්තා. I took photos beside the waterfall. Number 16. Between. 16 වෙනි preposition එක. Between භාවිතා කරන්නේ මිනිස්සු හරි දේවල් දෙකක් හරි දේවල් දෙකක් අතර මොනවා හරි දෙයක් තියෙනවා නම් ඒ දෙකක් අතර එක තියෙනවා නම් අපි ඒ ගැන කියන්න between භාවිතා කරනවා. කලින් among අපි කතා කළේ ගොඩක් දේවල් අතර කියන්න. හැබැයි between අපි භාවිතා කරන්නේ දේවල් දෙකක් අතර කියලා කියන විශේෂයෙන්ම. අපි බලමු උදාහරණ වලින්. I'm standing between two trees. මම ගස් දෙකක් මැද්දේ ගස් දෙකක් අතර හිටගෙන ඉන්නේ. standing between two trees කියන්නේ එක. I'm standing between two trees. මම ගස් දෙකක් මැද්දේ හිටගෙන ඉන්නේ. She sat between two friends. එයා ඉඳගෙන ඉන්නේ යාගේ යාළුවෝ දෙන්නෙක් මැද්දේ යාළුවෝ දෙන්නෙක් එක්ක. She sat between two friends. We divided the cake evenly between us. evenly කියලා කියන්නේ සමානව බෙදාගත්ත කියන එක. අපි කේක් එක අපි අතර සමානව බෙදාගත්තා. We divided the cake evenly between us. He walked between the two buildings. ඔහු building දෙක අතරින් ඇවිදගෙන ගියා. He walked between the two buildings. I sat between two strangers on the bus. stranger කෙනෙක් කියලා කියන්නේ නොදන්නා පුද්ගලයෙක්ට. මම බස් එකේ නොදන්නා දෙන්නෙක් අතර ඉඳගෙන ගියා. I sat between two strangers on the bus. She shared her lunch between friends. එයා එයාගේ දවල් කෑම යාළුවෝ අතර යාළුවොත් එක්ක බෙදාගත්තා. She shared her lunch between friends. He managed his time between jobs. job ගොඩක් අතර නැත්නම් මේ රැකියාවන් අතරේ එයා කාලය බෙදාගෙන ඒවා කළා තියෙනවා. He managed his time between jobs. A narrow path ran in between the two houses. පොඩි පාරක් තියෙනවා ගෙවල් දෙක අතර. එහෙම නැත්නම් ගෙවල් අතරින් යන පොඩි පාරක් තියෙනවා. A narrow path ran in between the two houses. She squeezed between the parked
cars. Squeeze කියලා කියන්නේ අමාරුවෙන් අපි කියන රිංගල යනවා කියලා අමාරුවෙන් යනවට තමයි squeeze කියන්නේ. එයා අමාරුවෙන් මේ පාක් කරපු කාර් අතරින් ගියා. She squeezed between the parked cars. She compared the prices between two stores. එයා කඩ දෙකක මිල ගණන් සංසන්දනය කරලා බැලුවා. She compared the prices between two stores. Number 17. Beyond. Beyond කියන්නේ යමකට ඉහළින්. එහෙම නැත්නම් යමක් ඔබෙන් යමක් ඉක්මවා යනවට තමයි beyond කියන වචනය භාවිතා කරන්නේ. අපි බලමු මොනවද උදාහරණ කියලා. The park is beyond the hill. hill කියන්නේ කන්දටනේ. කන්දට ඉහළින් තමයි මේ පාක් එක තියෙන්නේ කියලා මෙතන කියන්නේ. The park is beyond the hill. පාක් එක තියෙන්නේ කන්දට ඉහළින්. He looked beyond the horizon. ඔහු සිතිජයට ඉහළින් බැලුවා. සිතිජයට උඩින් බැලුවා කියන එක තමයි මේ කියන්නේ. He looked beyond the horizon. I've got nothing to tell you beyond. මේක තාම ලස්සන වාක්‍යයක්. අපි කියනවා නේද මට ඔයාට ඊට එහා දෙයක් ඊට වඩා දෙයක් කියන්න නෑ කියලා. ඉතින් ඒක කියන්නේ මේ විදිහට I've got nothing to tell you beyond. She has always lived beyond her means. එයා හැම වෙලාවෙම එයා හම්බ කරන ගානට වඩා වියදම් කරනවා කියන එක තමයි මේ කියන්නේ. beyond කියලා කියන්නේ ඊට එහායින් කියන එක. her means කියලා කියන්නේ එයා ළඟ තියෙන මුදල් එයා හම්බ කරන දේවල්. එයා හැම වෙලෙම ජීවත් වුණේ එයා හම්බ කරන ගානටත් වඩා වියදම් කළා. She has always lived beyond her means. Math is completely beyond me. ගණිතය කියන්නේ මට පොඩ්ඩක්වත් මගේ සීමාවේ නැති මට තේරෙන්නේ නැතිම විෂයක්. Maths is completely beyond me. ගණිතය නම් මට පොඩ්ඩක්වත් තේරෙන්නේ නැහැ. Her beauty is beyond compare. අපි කියනවා නේද එයාගේ ලස්සන කාටවත් සංසන්දනය කරන්න බෑ. එයාව හිතාගන්න බැරි තරම් ලස්සන කෙනෙක් කියලා. ඉතින් එහෙම කියන්න පුළුවන් මේ වාක්‍යයෙන් beyond භාවිතා කළා. Her beauty is beyond compare. Number 18. By. මේ by කියන preposition එකත් එක එක තැන්වල විවිධ ආකාරයෙන් භාවිතා වෙනවා. මම මූලික එක තේරුමක් කියන්නම්. මොනවා හරි දෙයකින් අපි දෙයක් කරගන්නවා. හිතන්න කවුරු හරි කෙනෙක් විසින් කරලා දෙනවා. වාහනයකින් යනවා. එහෙම නැත්නම් මේ වෙලාවට යනවා. මෙන්න මේ වගේ අර්ථ තමයි අපිට මූලික වශයෙන් ගන්න පුළුවන් by කියන preposition එකත් එක්ක. අපි කතා කරමු උදාහරණ කිහිපයක්. I'll be there by 3 o'clock. මම 3 වෙද්දි එහෙට එනවා. එහෙම නැත්නම් මම 3 වෙද්දි එහෙ ඉන්නම්. I'll be there by 3 o'clock. He walked by the store on his way home. ඔහු ගෙදර එන ගමන් කඩේ ගාවින් තමයි ගියේ. එයා ගෙදර එනකොට කඩේ ගාවින් ඇවිදගෙන ගියා. He walked by the store on his way home. We'll finish the project by the deadline. ඩෙඩ්ලයින් කියලා කියන්නේ මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් નિયમિત දිනයට බාර දෙන්න ඕන. ඒ බාර දෙන දිනේ ඉවර කරන්න ඕන දිනයට තමයි ඩෙඩ්ලයින් එකක් කියලා කියන්නේ. We'll finish the project by the deadline. අපි ප්‍රොජෙක්ට් එක નિયમિત දිනයට ඉවර කරනවා. We went in by the front door. අපි ඇතුළට ගියේ ඉස්සරහ දොරෙන්. ඉස්සරහ දොරෙන් කියලා කියන්න තමයි by the front door කියලා කියන්නේ. Do you wish to be paid in cash or by check? ඔයා ගෙවන්න හදන්නේ සල්ලි වලින්ද එහෙම නැත්නම් check එකකින්ද? ඉතින් ඒක තමයි මේ ප්‍රශ්නෙන් අහන්නේ. Do you wish to be paid in cash or by check? He learned English by listening to the radio. ඔහු ඉංග්‍රීසි ඉගෙන ගත්තේ රේඩියෝ එකට සවන් දීලා එහෙම නැත්නම් රේඩියෝ එක අහලා. He learned English by listening to the radio. They travelled across Europe by train. එයාලා train එකේ කෝච්චිය තමයි මේ යුරෝපේ හැම තැනම සංචාරය කළේ. train එකෙන් කියලා කියන තමයි by train භාවිතා වෙන්නේ. They travelled across Europe by train. We were amazed by what she told us. හිතන්නකෝ සමහරු එක එක දේවල් කිව්වම අපි හිතාගන්න බැරි තරම් පුදුම වෙනව නේද? ඒකට තමයි amazed කියලා කියන්නේ. We were amazed by what she told us.
එයා කියපු දෙයින් අපි හිතාගන්න බැරි විදියට මාර විදියට පුදුම වුණා. The book was translated by a well-known author. මෙතෙන් තමයි අපි කියන්නේ යමෙක් විසින් කළා කියන එක. මේ පොත පරිවර්තනය කළා තිබුණේ ඉතාමත් ප්‍රසිද්ධ හැමෝම දන්න කතුවරයෙක් විසින්. A well-known author කියන්නේ අන්න ඒක එයා විසින් කියන එක තමයි by වලින් අදහස් වෙන්නේ. The book was translated by a well-known author. He'll come by train tomorrow. ඔහුට කෝච්චියෙන් එන්න ඉඩ දෙනවා. ඔහුට කෝච්චියෙන් එයි. He'll come by train tomorrow. Number 19. ඉතාම වැදගත් preposition එකක්. Despite. Despite කියලා කියන්නේ කිසියම් දෙයක් අපි නොසලකා හැරලා තවත් දෙයක් කරනවා නම් ඒක ගණන් ගන්න නැතුව අපි මේක කළා කියලා අපිට කියන්න ඕනේ නම් අපිට මේ despite කියන preposition එක භාවිතා කරන්න සිද්ධ වෙනවා. අපි බලමු උදාහරණ. Despite the rain we went for a walk. වැස්ස මගහැරලා අපි ඇවිදින්න ගියා කියන එක තමයි මේකෙන් කියන්නේ වැස්ස තිබියදීත් අපි ගියා කියන එක තමයි මේ despite the rain කියලා කියන්නේ. Despite the rain we went for a walk. වැස්ස මගහැරලා අපි ඇවිදින්න ගියා. He smiled despite the bad news. ඔහු මේ දුක්බර පුවත හිතන්න මොකක් හරි නරක ආරංචියක් ලැබිලා තියෙනවා කියලා. හැබැයි ඒකත් අමතක කරලා ඒක මගහැරලා එයා hina වුණා. He smiled despite the bad news. We had a great time despite the long wait. අපි හුඟක් සතුටින් හිටියා ලොකු වෙලාවක් අපිට බලා ගන්න වෙන්න සිද්ධ වුණා. හිතන්නකෝ ඔයා ගොඩාක් ට්‍රැෆික් එකක ඉඳලා තියෙනවා. හැබැයි ඔයාලා සතුටිනුත් ඉඳලා තියෙනවා. එහෙම වුණත් කියන එක තමයි මේ කියන්නේ. We had a great time despite the long wait. I finished the race despite my tiredness. මගේ මහන්සිය අමතක කළා මම රේස් එක ඉවර කළා. I finished the race despite my tiredness. He succeeded despite the obstacles. Obstacles කියලා කියන්නේ බාධක කියන එක. ඉතින් බාධක කරදර තිබ්බත් එයා සාර්ථකුණා ඒවා මගේ හැරලා දාලා. He succeeded despite the obstacles. Despite the cold weather we had a picnic. සීතල කාලගුණික තත්ත්වයක් තිබ්බත් අපි පික්නික් එක ගියා. Despite the cold weather, we had a picnic. Despite the traffic, he arrived on time. සාමාන්‍ය වාහන තදබදයක් තිබ්බහම වෙලාවට එන්න බැරි වෙනවනේ. හැබැයි එහෙම වුණත් ඔහු වෙලාවටම පැමිණියා කියලා තමයි මේකෙන් කියන්නේ. Despite the traffic, he arrived on time. He forgave her despite the mistakes. ඔහු වැරදි ගණන් ගන්නේ නැතුව වැරදි නොසලකා ඇයට සමාව දුන්නා. He forgave her despite the mistakes. She stayed focused despite the distraction. Distractions කියලා කියන්නේ බාධා කිරීම කියන එක. බාධාවන් කොච්චර තිබ්බත් එයා හොඳ අවධානයෙන්ම තමයි හිටියේ. She stayed focused despite the distractions. He saved money despite the high expenses. හුඟක් වියදම් තියනවා කියන එක තමයි high expenses කියන්නේ. ඉතින් ඒ වගේ වෙලාවක සාමාන්‍යයෙන් සල්ලි ඉතුරු කරන්න බැහැනේ. එහෙම වියදම් තිබ්බත් ඔහු සල්ලි ඉතුරු කළා කියලා තමයි මේකෙන් කියන්නේ. He saved money despite the high expenses. Number 20. 20 වෙනි preposition එක තමයි during කියලා කියන්නේ. during කියන්නේ කිසියම් කාල පරාසයක් අතරතුර යමක් සිද්ධ වෙනවා නම් යම් කිසි වෙලාවක් අතරේ මොකක් හරි වෙනවා නම් අපිට during කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. අපි බලමු උදාහරණ වලින්ම. She read a book during the flight. ඇය ගුවන් ගමන අතරතුරේ flight එකේ යන ගමන් පොතක් කියවුවා කියලා තමයි මේ වාක්‍යයෙන් කියන්නේ. She read a book during the flight. We chatted during the car ride. කාර් එකේ යන අතරතුරේ කාර් එකේ යන ගමන් අපි කතා කර ගියා. We chatted during the car ride. We studied during the night. අපි රාත්‍රී කාලේ රැය ලිවෙනකන් ඒ කාලේ අපි පාඩම් කළා. We studied during the night. She watched a movie during the rainy day. එයා ෆිල්ම් එකක් බැලුවා වැස්ස දවස අතරතුරේදී. She watched a movie during the rainy day.
He worked on his project during the weekend. ඔහු ප්‍රොජෙක්ට් එකේ වැඩ යා ප්‍රොජෙක්ට් එකේ වැඩ ගොඩාක් කරලා තිබුණේ සතියාන්ත කාලේදී සතියාන්තයේ අතරතුරේදී එයා ප්‍රොජෙක්ට් එකේ වැඩ ටික කළා. He worked on his project during the weekend. We had lunch during the break. අපි දවල් කෑම ගත්තා විවේක කාලයේදී. We had lunch during the break. I met my friend during the party. මට මගේ යාළුවා හම්බ වුණේ පාටි එක අතරතුරේදී. I met my friend during the party. He cooked dinner during the evening. ඔහු රෑ කෑම හැඳුවා හවස් කාලයේදී. He cooked dinner during the evening. She painted a picture during the art class. එයා චිත්‍රයක් ඇඳා චිත්‍රපන්තිය අතරතුරේදී. She painted a picture during the art class. He took a shower during the morning rush. මොකක්ද මේ morning rush කියලා කියන්නේ? උදේ තියෙන කලබලකාරී වාතාවරණයට තමයි කලබලයට තමයි morning rush එක කියලා කියන්නේ. ඒ වෙලාව යා නාගත්තා. He took a shower during the morning rush. Number 21. Except. Except කියලා කියන්නේ මොකක් හරි දෙයක් නැතුව. හිතන්නකෝ ඒක මගේ අරලා එයාව නැතුව ඒ දේ නැතුව අපි කරනවා කියලා. එහෙම කියන්න අපිට except කියන වචනය preposition එක භාවිතා කරන්න පුළුවන්. මම දන්නවා මෙහෙම කිව්වට ඔයාලට තේරෙන්නේ නැහැ කියලා. හැබැයි ඔයා උදාහරණත් එක්ක එකතු වුණොත් එහෙම මේක ඔයාලට හොඳටම තේරුම් ගන්න පුළුවන්. අපි බලමු උදාහරණ මොනවද කියලා. The shop is open daily except Monday. කඩේ ඇරලා තියෙනවා සඳුදා හැර අනිත් හැම දවසකම. ඒ කියන්නේ සඳුදා කඩේ වහලා කියන එක. මේ except වලින් කියවෙන්නේ සඳුදා නැතුව සඳුදා හැරුණකොට කියන තේරුම කඩේ සඳුදා ඇර අනිත් හැම දවසකම ඇරලා. The shop is open daily except Monday. Everyone is here except for Janith. Janith හැරෙන්න. හිතන්නකෝ Janith ඇවිල්ලා නැහැ. අනිත් හැමෝම ඇවිල්ලා තියෙන්නේ කියලා. හැමෝම මෙහි ඉන්නවා Janith හැරෙන්නට. Everyone is here except for Janith. She likes all fruits except for bananas. එයා කෙසෙල් වලට හැරෙන්නට අනිත් හැම පළතුරකටම කැමති. කෙසෙල් වලට කැමති නෑ කියලා මේ කියන්නේ. She likes all fruits except for bananas. She loves all animals except for spiders. Spiders කියන්නේ මකුළුවන්ටනේ. එයා මකුළුවෝ හැරෙන්න අනිත් හැම සතාටම කැමතිලු. She loves all animals except for spiders. They have visited all the countries except Australia. එයාලා ඕස්ට්‍රේලියාවට හැරෙන්න අනිත් හැම රටකටම වගේ ගිහිල්ලා තියෙනවා. ඕස්ට්‍රේලියාව හැරුණකොට කියලා තමයි මෙතන except භාවිතා වෙන්නේ. They have visited all the countries except Australia. We invited everyone except for කසුන්. හිතන්නකෝ පාටි එකකට ආරාධනා කරනවා කියලා. අපි කසුන්ට නැතුව කසුන් හැරුණකොට අනිත් හැමෝටම ආරාධනා කළා කසුන්ට හැරුණකොට. We invited everyone except for කසුන්. He knows all the answers except for one. හිතන්නකෝ මිනිස්සෙක් ඉන්නවා ප්‍රශ්න 20ක් තියෙන පේපර් එකක එක උත්තරයක් දන්නේ නැතුව අනිත් ඔක්කොම දන්නවා. එහෙම කතාවක් තමයි මේ කියන්නේ. එයා එකක් හැරෙන්න අනිත් ඔක්කොටම උත්තර දන්නවා. He knows all the answers except for one. I have cleaned all the rooms except the kitchen. මම කුස්සිය kitchen එක හැරෙන්න අනිත් හැම කාමරයක්ම සුද්ධ කරලා තියෙන්නේ. I have cleaned all the rooms except the kitchen. They bought all the groceries except the milk. එයාලා කිරි නැතුව milk ගන්නේ නැතුව අනිත් ඔක්කොම groceries බාණ්ඩ මිලදී අරන් තියෙන්නේ. They bought all the groceries except the milk. He tried all the dishes except the seafood. එයා seafood හැරෙන්න අනිත් ඔක්කොම කෑම කාලා තියෙනවා. He tried all the dishes except the seafood. Number 22.
for කියන preposition එකත් අපි නිතරම භාවිතා කරනවා. මෙතෙන්දි විශේෂයෙන් මම කතා කරන්නේ යමෙක් වෙනුවෙන් යමක් සඳහා කියලා පෙන්වන්න අපි for භාවිතා කරනවා. ඒ සම්බන්ධ උදාහරණ තමයි මම වැඩිපුරම ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙනවා. අපි බලමු උදාහරණ වලට ගිහිල්ලාම. I bought a gift for my friend. මම මගේ යාළුවට උපන්දිනයකට වෙන්න පුළුවන්. මම මගේ යාළුවා සඳහා අපි කියන්නේ යාළුවාට කියලා මේ for කියන එකෙන් ඔහු සඳහා කියලා කියවෙනවා. මම මගේ යාළුවෙක්ට තෑග්ගක් ගත්තා. I bought a gift for my friend. He is studying for his exams. ඔහුගේ විභාගවලට තමයි මේ පාඩම් කටයුතු කරන්නේ. He is studying for his exams. We are preparing dinner for tonight. අපි අද රැට කෑමක් හදන්න බලාපොරොත්තු වෙනවා. කෑම හදනවා. We are preparing dinner for tonight. I have a surprise for you. මට ඔයාව පුදුම කරවන්න දෙයක් තියෙනවා. I have a surprise for you. She baked a cake for the party. එයා පාටි එක සඳහා එහෙම නැත්නම් පාටි එක වෙනුවෙන් කේක් එකක් හැදුවා. She baked a cake for the party. We are saving money for a vacation. නිවාඩුවක් ගත කරන්න යන්න ඕනේ නම් ඔයාට මුලින්ම ඒකට සල්ලි හොයාගන්න සිද්ධ වෙනවා. අපි සල්ලි ඉතුරු කරනවා. We are saving money for a vacation. අපි නිවාඩුවක් ගත කරන්න යන්න සල්ලි ඉතුරු කරනවා. We are going out for a walk. අපි ඇවිදින්න එළියට ටිකක් යනවා. We are going out for a walk. I'm making a list for the shopping. මම බඩු ගන්න list එකක් හදනවා. I'm making a list for the shopping. He is cleaning his shoes for the wedding. ඔහු wedding එකට සපත්තු සුද්ධ කරනවා. සපත්තු දෙක clean කරනවා wedding එකට යන්න ඕන නිසා. He is cleaning his shoes for the wedding. I had better buy something for the new baby. මම අලුත් බබාට මොනවා හරි ගත්තා නම් මොනවා හරි දෙයක් ගත්තා නම් හොඳයි. I had better buy something for the new baby. Number 23. From කියන preposition එක භාවිතා කරන්නේ යම් කිසි ස්ථානයකින් හරි කෙනෙක්කින් හරි දෙයක් ලැබෙනවා වගේ දෙයක් කියන්න අපිට ආසන්න වශයෙන් from භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ තේරුමට එහා ගිය තේරුම් ගොඩක් ඔයාලා බලා ගන්න පුළුවන් උදාහරණ බැලුවොත්. අපි එහෙනම් යමු උදාහරණ වලට. I'm from Kandy. මම ආවේ නුවර ප්‍රදේශයේ ඉඳන්. එහෙම නැත්නම් මම නුවරින් කියලා කියන්නේ මම ආවේ නුවර ඉඳන්. I'm from Kandy. She got a letter from her friend. එයාට එයාගේ යාළුවෙක්ගෙන් තමයි ලියුමක් හම්බුනේ. නැත්නම් එයාට ලියුමක් හම්බුණා එයාගේ යාළුවෙක්ගෙන්. She got a letter from her friend. He learned a lot from his teacher. ඔහු එයාගේ ටීචර්ගෙන් හුඟක් දේවල් ඉගෙන ගත්තා. He learned a lot from his teacher. I bought a book from the bookstore. මම පොත් කඩෙන් පොතක් සල්ලි වලට ගත්තා. I bought a book from the bookstore. The wind is coming from the north. හුළඟ එන්නේ උතුරු පැත්තෙන්. The wind is coming from the north. He took a handkerchief from his pocket. ඔහු සාක්කුවෙන් ලේන්සුවක් එළියට ගත්තා. සාක්කුවෙන් ගත්ත කියලා තමයි මෙතන from his pocket කියන්නේ. He took a handkerchief from his pocket. I learned a new recipe from a cooking show. මම කෑම හදන show එකකින් අලුත් කෑමක් හදන්න ඉගෙන ගත්තා. I learned a new recipe from a cooking show. He caught a fish from the river. ඔහු ගඟෙන් මාළුවෙක් අල්ලගත්තා. He caught a fish from the river. Drinks will be served from 7 o'clock. බීම දෙන්නේ 7 ඉඳලා. හිතන්නකෝ බීම පිළිගන්වන්නේ 7 ඉඳන් ඒ වෙලාවෙන් පස්සේ කියන තමයි මේ කියන්නේ. Drinks will be served from 7 o'clock. The shop is open from 9:30 to 6 Monday to Friday. කඩේ ඇරලා තියෙන්නේ සඳුදා ඉඳන් සිකුරාදා වෙනකන් උදේ 9:00 ඉඳන් 6 වෙනකන්. 9:30 සිට කියලා කියන්න තමයි මෙතන from 9:30 කියලා කියන්නේ. Number 24. In කියන preposition එකත් නිතරම භාවිතා වෙනවා. මම මෙතෙන්දි විශේෂයෙන්ම ඔයාලට පැහැදිලි කරන්නේ මොනවා හරි දෙයක් නැත්නම් මොනවා හරි තැනක් ඇතුලේ තියෙනවා කියලා කියන්න අපි in භාවිතා කරනවා. අපි බලමු කොනවද උදාහරණ කියලා. I'm in the kitchen. මම ඉන්නේ කුස්සියේ.
I'm in the kitchen. He's in the car. ඔහු ඉන්නේ කාර් එක ඇතුලේ. He's in the car. Is Mahesh still in bed? Mahesh තාම ඇඳේද ඉන්නේ. Is Mahesh still in bed? I got stuck in a traffic jam for half an hour. මම පැය භාගයක් විතර ට්‍රැෆික් එකේ හිර වෙලා හිටියේ. I got stuck in a traffic jam for half an hour. I've got a pain in my back. මගේ කොන්දේ පිටේ වේදනාවක් තියෙනවා. පිටේ කියලා කියන තමයි in භාවිතාව වෙන්නේ මෙතෙන්දී. මගේ කොන්දේ වේදනාවක් තියෙනවා. I've got a pain in my back. What's that in your hand? ඔයාගේ අතේ මොනවද ඔය තියෙන්නේ? What's that in your hand? ඔයාගේ අතේ මොනවද තියෙන්නේ? I've got something in my eye. හිතන්නකෝ ඔයාගේ ඇහැට අපි කියන්නේ රොඩක් ගිහිල්ලා කියලා. ඉතින් ඇහි මොනවා හරි තියනවා කියලා කියන්නේ මේක. I've got something in my eye. මගේ ඇහි මොනවා හරි දෙයක් තියෙනවා. Come on, we are late. Get in the car. අපි කියනවා නේද එන්න පරක්කුයි කාර් එකට නගින්න කියලා. ඉංග්‍රීසි වලින් කියන්නේ මෙහෙම. Come on, we are late. Get in the car. Put it in the cupboard. ඒක cupboard එක ඇතුලෙන් තියන්න. Put it in the cupboard. I started working here in 1991. මම 1991 ඉඳන් තමයි මෙහි වැඩ කරන්න පටන් ගත්තේ. I started working here in 1991. Number 25. Inside. Inside කියලා කියන්නේ මොකක් හරි දෙයක් ඇතුලේ ඇතුල් පැත්තේ දෙයක් තියනවා කියලා කියන්න අපිට inside භාවිතා කරන්න පුළුවන්. inside කියන preposition එක. අපි බලමු උදාහරණ. Did you clean the inside of the car? ඔයා කාර් එකේ ඇතුල් පැත්ත සුද්ධ කළාද? inside කියලා කියන්නේ කාර් එකේ ඇතුල් පැත්තට. Did you clean the inside of the car? What's inside the box? මොකක්ද පෙට්ටිය ඇතුලේ තියෙන්නේ? What's inside the box? The cat is inside the house. පූසා ඉන්නේ ගේ ඇතුලේ. The cat is inside the house. She left her keys inside the car. එයා යතුරු ටික කාර් එකේ දාලා ගිහිල්ලා. She left her keys inside the car. They are playing inside the room. එයාලා කාමරය ඇතුලේ සෙල්ලම් කරනවා. They are playing inside the room. She's waiting inside the building. එයා building ඇතුලේ බලාගෙන ඉන්නවා රැඳිලා ඉන්නවා. She's waiting inside the building. Is Amali in the garden? No, she's inside. Amali වත්තේද ඉන්නේ? නෑ, එයා ගේ ඇතුලේ ඉන්නේ. Is Amali in the garden? No, she's inside. Luckily, no one was inside the building when it collapsed. Collapse කියලා කියන්නේ බිල්ඩිමක් කඩාගෙන වැටලා විනාශ වෙනවට වාසනාවකට luckily no one was inside. කවුරුත් ඇතුලේ ඉඳලා තිබුණේ නැහැ මේ බිල්ඩිම කඩා වැටෙන වෙලාවට. Luckily no one was inside the building when it collapsed. I saw a spider inside the bathroom. මම මකුළුවෙක් දැක්කා bathroom එක ඇතුලේ ඉන්නවා. I saw a spider inside the bathroom. I placed my phone inside my bag. මම මගේ ෆෝන් එක මගේ බෑග් එක ඇතුළට දැම්මා. I placed my phone inside my bag. Number 26. Into. Into කියලා කියන්නේ මොකක් හරි ඇතුළට තුලට කියන එක පුද්ගලයෙක් වෙන්න පුළුවන් දෙයක් වෙන්න පුළුවන් යමක් ඇතුළට කියලා කියන්න තමයි අපි into භාවිතා කරන්නේ. අපි බලමු උදාහරණ. Shall we go into the garden? Garden කියලා මෙතෙන්දි කියන්නේ වත්තට අපි ඇතුල් වෙන්න ඕනේ වත්තට. අපි වත්ත ඇතුළට යමුද? Shall we go into the garden? Stop running around and get into bed. එහෙ මෙහෙ දුවන්නේ නැතුව ඇඳට යන්න. Stop running around and get into bed. She walked into the room. එයා කාමරේ ඇතුළට ගියා. She walked into the room. I jumped into the pool. මම pool එකට පැන්නා. I jumped into the pool. The cat jumped into the box. පූසා පෙට්ටිය ඇතුළට රිංගුවා. පෙට්ටිය ඇතුළට පැන්නා. The cat jumped into the box. I put my hand into the bag. මම බෑග් එක ඇතුළට මගේ අත දැම්මා. I put my hand into the bag.
She fell into the river. එයා ගඟට වැන්නා. She fell into the river. I dropped my phone into the water. මගේ අතින් ෆෝන් එක වතුරට වැන්නා. I dropped my phone into the water. Number 27. near. near කියන preposition එක අපි භාවිතා කරන්නේ මේ අවට මේ ළඟපාත දෙයක් තියනවා කියලා කියන තමයි near කියන preposition එක භාවිතා කරන්න. අපි බලමු උදාහරණ. Is there a train station near here? මේ ළඟපාත කෝච්චි නැවතුමක් තියනවාද? Is there a train station near here? I'd like to sit near a window, please. කරුණාකරලා මම කැමති ජනේලෙ ගාව වාඩි වෙන්න. ජනේලෙ ගාව සීට් එකක ඉඳ ගන්න. I'd like to sit near a window, please. The hotel is near the airport. hotel එක තියෙන්නේ airport එක ළඟ. ඒක තමයි මෙතන near භාවිතා කරලා තියෙන්නේ. The hotel is near the airport. Don't come to near me. මෙතෙන්දි කියන්නේ මං ගාවට ඕනවට වඩා එන්න එපා. හිතන්නකො ලෙඩක් හැදිලා තියෙනවා කියලා. ඒ නිසා මං ගාවටම ඕනවට වඩා මගේ ළඟට එන්න එපා. Don't come to near me. She lives near the beach. එයා ඉන්නේ වෙරළ ගාව. එයා ජීවත් වෙන්නේ වෙරළ ගාව. She lives near the beach. I left my keys near the front door. මම ඉස්සරහ දොර ගාව මගේ යතුරු ටික දාලා ආවා. I left my keys near the front door. There's a cafe near the office. office එක ගාව cafe එකක් තියෙනවා. There's a cafe near the office. I placed the book near the bed. මම ඇඳ ගාව මගේ පොත තිබ්බා. I placed the book near the bed. I put the flowers near the window. මම ජනේලෙ ගාව මගේ මල් ටික තිබ්බ. නැත්තම් මල් ටිකක් ජනේලෙ ගාව තිබ්බා. I put the flowers near the window. He left his bike near the fence. ඔහු වැට ගාව නැත්නම් යා වැට ගාව බයික් එක දාලා ගියා. left කියන්නේ පිටත් වුණා කියන එක. He left his bike near the fence. Number 28. off. off කියන preposition එකත් ඔයා නිතරම භාවිතා කරනවා ඇති. ඉතින් off වල තේරුම තමයි කාට හරි නැත්නම් යම්කිසි දෙයකට අයිතියක් තියනවා කියලා අපිට කියන්න, අයිතියක් පෙන්වන්න අපිට off කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. අපි බලමු උදාහරණ. The color of the sky is blue. අහසට අයිති පාට කියලා කියන්න තමයි the color of the sky කියලා කියන්නේ. අහස නිල් පාටයි. The color of the sky is blue. The smell of flowers is lovely. මල් වල සුවඳ හරිම ආදරණීයයි, නියමයි කියලා කියන්න පුළුවන්. The smell of flowers is lovely. The taste of the soup is delicious. delicious කියලා කියන්නේ ඊටාම රසයි කියන එක. මේ සුප් එක හරිම රසයි. The taste of the soup is delicious. The shape of the table is round. මේක round හැඩයේ මේසයක් කියලා අපිට කියන්න පුළුවන්. shape කියන්නේ හැඩයටනේ. The shape of the table is round. The price of the toy is reasonable. reasonable කියලා කියන්නේ සාධාරණ මිලක්. අපිට මිලදී ගන්න පුළුවන් සාධාරණ මිලකට තමයි reasonable price එකක් කියලා කියන්නේ. The price of the toy is reasonable. මේ සෙල්ලම් බඩුවේ ගානනම් හරිම සාධාරණයි. The color of her dress is red. මේ ඇඳුම රතු පාටයි. නැත්තම් මේක රතු පාට ඇඳුමක්. The color of her dress is red. එයාගේ ඇඳුම රතු පාටයි. At the age of 6, she could read a newspaper. එයාට අවුරුදු 6දී, වයස අවුරුදු 6දී එයාට පත්තරයකුත් කියවන්න පුළුවන් වෙලා තිබුණා. At the age of 6, she could read a newspaper. He died of cancer. ඔහු මැරුණේ පිළිකාවකින්, මොකක් හරි රෝගයකින් මැරුණා කියලා කියන්නත් අපිට of භාවිතා කරන්න පුළුවන්. He died of cancer. It's 10 of 5. වෙලාව 5ට විනාඩි 10යි. It's 10 of 5. They were robbed of all their savings. එයාලගේ ඔක්කොම ඉතුරු කරපුවා හොරකම් කරලා තිබුණා. They were robbed of all their savings. Number 29. on කියන preposition එක මූලිකවම භාවිතා කරන්නේ යම් කිසි දෙයක් මතු පිටව තියනවා කියලා කියන්න. වෙලාව කියද්දිත් විශේෂයෙන්ම on භාවිතා කරනවා. අපි බලමු ඒවා උදාහරණ වලින්. Look at all the books
on your desk. ඔයාගේ desk එක උඩ තියෙන ඔක්කොම පොත් ටික බලන්න. Look at all the books on your desk. You are standing on my foot. ඔයා මගේ කකුල උඩ හිටගෙන ඉන්නේ. You are standing on my foot. The cat is on the roof. පූසා ඉන්නේ වහලේ උඩ. The cat is on the roof. Many shops don't open on Sundays. දිනවලටත් අපි on පාවිච්චි කරනවා. හුඟක් කඩ ඉරිදට අරින්නේ නැහැ. Many shops don't open on Sundays. What are you doing on Friday? ඔයා මොනවද සිකුරාදට කරන්න හිතාගෙන ඉන්නේ? නැත්නම් ඔයා සිකුරාදට මොනවද කරන්නේ? What are you doing on Friday? My birthday is on the 30th of May. මගේ උපන්දිනය තියෙන්නේ මැයි 30 වෙනිදා. My birthday is on the 30th of May. He is sitting on the chair. එයා පුටුවක වාඩි වෙලා ඉන්නවා. පුටුවේ ඉඳගෙන ඉන්නවා. He is sitting on the chair. I spilled water on the floor. මගේ අතින් වතුර බිමට වැහැලා ඉහිරුණා. Spilled කියලා කියන්නේ ඉහිරුණා හැමතැනම වතුර ගියා කියන එක. I spilled water on the floor. The clock is on the wall. ඔරලෝසුව බිත්තියේ එල්ලලා තියෙනවා. බිත්තිය මතු පිට තියෙනවා කියලා කියන්න තමයි on the wall භාවිතා වෙන්නේ. The clock is on the wall. ඔරලෝසුව බිත්තියේ තියෙන්නේ. On a clear day, you can see the mountains from here. පැහැදිලි දවසක ඔයාට මෙතන ඉඳන් කඳු බලා ගන්න පුළුවන්. On a clear day, you can see the mountains from here. Number 30. Over. Over කියලා කියන්නේ විශේෂයෙන්ම යමකට ඉහළින් යනවා උඩින් යනවා කියලා පෙන්වන්න අපි භාවිතා කරන වචනයක් පදයක්. හැබැයි මේකේ තවත් තේරුම් තියෙනවා. ඒ තේරුම් අපි සාකච්ඡා කරමු උදාහරණ වලින්ම. The sign over the door said exit. ඔයා දැකලා තියෙනවා දොරවල් වලට උඩින් පිට වෙන්න exit කියලා ගහලා තියෙනවා. මෙන්න මේ දොරට ඉහළින් තියෙන මේ සංඥාවෙන් කියන්නේ පිට වෙන්න කියලා. The sign over the door දොරට ඉහළින් කියලා තමයි මේ කියන්නේ. ඒකෙන් කියන්නේ exit කියලා. She held the umbrella over both of us. එක්කෙනෙක් ඉන්නවා යා කුඩයක් අල්ලන් ඉන්නවා අපි දෙන්නටම ඉහළින්. අපිට ඉහළින් කියන තමයි over both of us කියලා කියන්නේ. යා කුඩේ අල්ලන් හිටියා අපි දෙන්නට උඩින්. She held the umbrella over both of us. The cat jumped over the fence. පූසා වැටට උඩින් පැන්න කියලා තමයි මේකෙන් කියන්නේ. The cat jumped over the fence. I spilled coffee over the newspaper. මගේ අතින් පත්තරේ හැමතැනටම කෝපි හැලුණා. I spilled coffee over the newspaper. The bird flew over the trees. කුරුල්ලා මේ ගස්වලට උඩින් පියාඹලා ගියා. The bird flew over the trees. කුරුල්ලා ගස් උඩින් පියාඹලා ගියා. They spoke over the phone. එයාලා ෆෝන් එකෙන් කතා කළේ. මේ ෆෝන් එකේ කතා කළා කියන්නත් අපිට over the phone භාවිතා කරන්න පුළුවන්. එයාලා ෆෝන් එකෙන් කතා කළා. They spoke over the phone. Shall we discuss it over lunch? අපි ඒක දවල් කන ගමන් කතා කරමුද? දවල් කන කෑම වෙලාවේදී කතා කරමුද කියන එක. Shall we discuss it over lunch? They spent an hour over lunch. එයාලා පැයක් තිස්සේ දවල් කෑම ගත්තා කියන එක තමයි පැයක් පුරාවට ගත්තා කියන එක තමයි මෙතන මේ කියවෙන්නේ. They spent ඒගොල්ලෝ ගත කළා පැයක කාලයක් මේ දවල් කෑම සඳහා. They spent an hour over lunch. We heard the news over the radio. අපි ඒ පුවත රේඩියෝ එකකින් ඇහුවා. We heard the news over the radio. The little boy fell over and started to cry. පොඩි කොල්ලා බිමට වැටිලා එහෙම නැත්නම් අඬන්න පටන් ගත්තා. The little boy fell over and started to cry. Number 31. Through. Through කියන්නේ යමක් තුලින් යමක් අතරින් යමක් හරහා ගමන් කරනවා කියන්න අපි භාවිතා කරන preposition එක. අපි බලමු උදාහරණ කිහිපයක්. We drove through the tunnel. අපි උමග හරහා වාහනේ එලවගෙන ගියා. We drove through the tunnel. They hiked through the forest. Hike කියලා කියන්නේ කැලවල වල කඳු වල ගමන් කරන එකට. එයාලා කැලෑව හරහා ඇවිදගෙන ගියා. They hiked through the forest. She looked through the window. එයාලා ජනේලෙ අතරින් ජනේලෙ හරහා බැලුවා කියලා තමයි මේකේ කියන්න වෙන්නේ. She looked through the window.
We ran through the field. අපි මේ පිට්ටනිය හරහා තිව්වා. We ran through the field. She listened through the door. සමහර වෙනවනේ දොරක් ඇරලා තිබ්බම දොර හරහා එහා පැත්තේ මොකද වෙන්නේ කියලා අහගෙන ඉන්න එක. ඒක තමයි මේ කියන්නේ. She listened through the door. We walked slowly through the woods. woods කියලා කියන්නේ ලඳු කැලෑවල් වලට අපි හිමින් කැලේ ඇතුලෙන් ගියා. We walked slowly through the woods. I saw him drive through a red light. මම දැක්ක යා red light අපි දැකලා තියෙනවනේ red light කියන හිතන්න නැතුව නොසලකා යන අය ඒක තමයි මේ කියන්නේ. I saw him drive through a red light. Her words kept running through my mind. සමහරුන්ගේ වචන අපේ ඔළුවේ අපේ මතකේ අපිටම ඇහෙනවා. අන්න ඒ එකක් තමයි මේ කියන්නේ. යාගේ වචන මගේ හිතේ මට හැම වෙලේම ඇහෙමින් තිබ්බා කියන එක. Her words kept running through my mind. How long it takes to get through the traffic. Traffic එකෙන් කොච්චර වෙලාවක් අපිට යයිද මෙතනින් අපිට යන්න. How long it takes to get through the traffic. The boy waded through the water to reach his boat. මේ waded කියලා කියන්නේ වතුරේ අපි කියන්නේ එරිලා අමාරුවෙන් යන්නේ බෝට්ටුව ළඟට. අන්න ඒක තමයි මේ කියන්නේ කොල්ල අමාරුවෙන් එරිලා බෝට්ටුව ළඟට ළඟා වෙන්න ගියා. The boy waded through the water to reach his boat. Number 32. to කියන preposition එකත් ගොඩාක් තැන්වල භාවිතා වෙනවා. හැබැයි අපි මෙතෙන්දී භාවිතා කරන්නේ කොහාට හරි තැනකට යනවා කියලා කියන තමයි මූලික වශයෙන්. අපි බලමු උදාහරණ වලින්. I'm going to the store. මම කඩේට යනවා. I'm going to the store. He's driving to work. ඔහු වැඩට යනවා. ඔහු එළවගෙන වාහනේ පදවගෙන වැඩට යනවා. He's driving to work. They are flying to London. එයාලා ලන්ඩන් වලට පියාසර කරනවා. They are flying to London. They are going to the beach. එයාලා මුහුදු වෙරළට යනවා සංචාරයකට. They are going to the beach. He is walking to school. ඔහු පාසලට එහෙම නැත්නම් ඉස්කෝලේට පයින් ගමන් කරනවා. He is walking to school. They are going to the concert. එයාලා කොන්සර්ට් එකට යනවා. They are going to the concert. We are taking a boat to the island. අපි දූපතට යන්න බෝට්ටුවක් අරන් ඒ බෝට්ටුවේ නැගලා යනවා. බෝට්ටුවක් අරගෙන තියෙන්නේ. We are taking a boat to the island. I'm going to the coffee shop. මම coffee shop එකට යනවා. I'm going to the coffee shop. She is going to the dentist. එයා යන්නේ දත් දොස්තර කෙනෙක් හම්බ වෙන්න. She is going to the dentist. I'm going to the pharmacy. මම pharmacy එකට යනවා. I'm going to the pharmacy. Number 33. Towards. Toward කියන්නත් පුළුවන්. Towards කියන්නත් පුළුවන්. S ආවත් නාවත් ඒක වැරදි නෑ. යමක් දෙසට යමෙක් දිශාව නැත්නම් මොකක් හරි දෙයක් පැත්තට අපි ගමන් කරනවා නම් toward කියන වචනය පාවිච්චි කරනවා. අපි බලමු උදාහරණ වලින්. She walked toward the park. එයා පාක් එක පැත්තට ඇවිදගෙන ගියා. පාක් එක දිහාවට ඇවිදගෙන ගියා. She walked toward the park. He pointed toward the mountains. ඔහු කඳු පැත්තට ඇඟිල්ල දික් කළා. පොයින්ට් කරලා පෙන්වනවා කියලා කියන විශේෂයෙන්ම ඇඟිල්ල දික් කරලා පෙන්වනවා. අන්නර තියෙන්නේ කියලා පොයින්ට් කරලා පෙන්වනවා කඳු පැත්තට. He pointed toward the mountains. They are heading toward the beach. එයාලා කෙලින්ම යන්නේ බීච් එක පැත්ත. නැත්නම් ඒගොල්ලෝ බීච් එක පැත්තටයි යන්නේ. heading කියලා කියන්නේ කොහෙට හරි යනවා කියන එක. They are heading toward the beach. We are driving toward the city. අපි ටවුන් එකටයි යන්නේ මේ වාහනේ ලෝගන. We are driving toward the city. He moved toward the door. ඔහු දොර පැත්තට ගියා. He moved toward the door. He is stepping toward the stage. ඔහු වේදිකාව පැත්තට පියවර තියලා ගමන් කරනවා. He's stepping toward the stage. We are rowing toward the waterfall. Rowing කියලා කියන්නේ බෝට්ටුවක් හරි ඔරුවක් හරි පැදගෙන යනවට. We are rowing toward the waterfall. He is running toward the field. ඔහු පිට්ටනිය පැත්තට ඒ ග්‍රවුන්ඩ් එක පිටිය පැත්තට දුවගෙන යනවා. He is running toward the field. They are walking toward the river. එයාලා ගඟ පැත්තට ඇවිදගෙන යනවා පයින් යනවා. They are walking toward the river. I'm walking toward the woods.
මම කැලේ පැත්තට මේ යන ගමන්. I'm walking toward the woods. Number 34. Under කියලා කියන්නේ යමකට යටින් පහලින් තියනවා කියලා කියන්න අපි භාවිතා කරන සරලම සරල preposition එකක්. අපි බලමු උදාහරණත් එක්ක මේ under කියන preposition එක භාවිතා වෙන්නේ කොහොමද කියලා. I found my keys under the chair. මම පුටුවේ තිබිලා මගේ යතුරු කැලල්ල මං යතුරු හොයාගත්තා. I found my keys under the chair. She is sitting under the tree. එයා ගහ යට ඉඳගෙන ඉන්නේ වාඩි වෙලා ඉන්නේ. She is sitting under the tree. We placed the bag under the seats. අපි සීට් එක යට තමයි bag තියලා තියෙන bag එක තිබ්බා. We placed the bag under the seats. He is resting under the shade. ඔව් හෙවනේ පොඩි විවේකයක් ගනිමින් තමයි ඉන්නේ. He is resting under the shade. I keep my shoes under the bed. මගේ සපත්තු ඇඳ යට තමයි තියලා තියෙන්නේ. I keep my shoes under the bed. He hid under the bed. ඔහු ඇඳ යට හැංගුවා. මොකක්ද දන්නේ? ඔහු ඇඳ යට තමයි හංගලා තියෙන්නේ. He hid under the bed. ඔහු ඇඳ යට හැංගුවා. They stood under a tree to avoid getting wet. තෙමෙනකොට අපි ගහක් යටට යනව නේද? ඒගොල්ලෝ ගහක් යට හිටගත්තා තෙමෙන එකෙන් වැළකෙන්න. They stood under a tree to avoid getting wet. She put the thermometer under my tongue. Thermometer කියලා කියන්නේ උණ බලන උණ කටුවට. එයා උණ කටුව මගේ දිව යටින් තිබ්බා. She put the thermometer under my tongue. Number 35. අවසාන preposition එක. ඔයා මේ වෙනකන් මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණා නම් අනිවාර්යෙන් පහලෙන් comment එකක් දාන්න. අනිවාර්යෙන් ඔයා විශේෂ කෙනෙක් මේ වෙනකන් උනන්දුවෙන් මේ වීඩියෝ එක බැලුවා නම්. ඉතින් අපි දැන් කතා කරන්නේ until කියන preposition එක සම්බන්ධයෙන්. until අපි භාවිතා කරන්නේ යම්කිසි සිදුවීමක් වෙනකන් අපි තව සිදුවීමක් සිද්ධ වෙනවා කියලා අපිට කියන්න ඕන නම් මේ until කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. ඉතින් අපි යමු උදාහරණ වලින් මේක තව දුරටත් පැහැදිලි කරගන්න. I'll wait here until you return. මම මෙහෙට වෙලා බලාගෙන ඉන්නවා ඔයා ආපහු වෙනකන්. ආපහු එනකන් ඉන්නවා කියලා කියන්න තමයි I'll wait here until කියලා කියන්නේ. until you return. She studied until late at night. එයා රෑ වෙනකම්ම පාඩම් කළා. රෑ වෙනකන් එයා මහන්සි වෙලා පාඩම් කළා. She studied until late at night. We'll keep the cake in the oven until it's done. කේක් එකක් හදන්න අනිවාර්යෙන් oven එකේ දාන්න ඕනේ. ඉතින් oven එකේ දාලා තියෙනවා කේක් එක බේක් වෙනකම් අපි එහෙම කරන්නම් කියලා මේක කියන්නේ. We'll keep the cake in the oven until it's done. She waited at the bus stop until the bus arrived. එයා බස් එකක් එනකම්ම බස් නැවතුම් පොලේ බලාගෙන හිටියා. She waited at the bus stop until the bus arrived. I won't leave until I see you. මං ඔයාව හම්බ වෙනකන් යන්නේ නැහැ, පිටත් වෙන්නේ නැහැ. I won't leave until I see you. They talked on the phone until it got dark. එයාලා කළුවර වැටෙනකම්ම ෆෝන් එකෙන් කතා කළා. They talked on the phone until it got dark. We'll keep trying until we succeed. අපි සාර්ථක වෙනකල්ම දිගටම උත්සාහ කරනවා, නවත්තන්නේ නැතුව. We'll keep trying until we succeed. They will keep the store open until midnight. එයාලා මහ රෑ වෙනකම්, මධ්‍යම රාත්‍රිය වෙනකම් කඩේ ඇරලා තියයි. They will keep the store open until midnight. She'll study English until she becomes fluent. එයා හොඳටම පුළුවන් වෙනකම් ඉංග්‍රීසි ඉගෙන ගනී. She'll study English until she becomes fluent. I'll keep practicing until I get it right. ඒක හරියටම කරන්න පුළුවන් වෙන එක තමයි මේ කියන්නේ I get it right කියලා. මම දිගටම ප්‍රැක්ටිස් කරනවා මට ඒක හරියටම පුළුවන් වෙනකම්. I'll keep practicing until I get it right.
ඉතින් මිත්‍රවරුනි මෙතනින් මේ වීඩියෝ එක අවසන් වෙනවා. කවුරු හරි මේ වෙනකම්ම මේ වීඩියෝ එක බැලුවා නම් ඔයා ඊටාම උනන්දු කෙනෙක්. ඔයා අනිවාර්යෙන්ම පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න try කරන්න. මේ වගේ වැඩි වෙලාවක් වීඩියෝස් එක එකතු වෙන්න. එතකොට ඔයාට ඊටාම ඉක්මනින් ඔයාගේ ඉංග්‍රීසි වර්ධනය කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. next වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු.